ගෘහස්ත ලෆ් ගෑස් සිලින්දර මිල ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි පහළ දමා තිබෙනවා. 9 කිලෝග්‍රෑම් 12.5 ගෑස් සිලින්දරයක මිල රුපියල් 1050කින් පහළ යන අතර එහි නව මිල රුපියල් 5800ක්. කිලෝග්‍රෑම් 5 ගෑස් සිලින්දරයක මිල රුපියල් 420කින් පහළ දමා ඇති අතර එහි නව මිල දක්වන්නේ රුපියල් 2320ක් ලෙසයි. එමෙන්ම කිලෝග්‍රෑම් 2 සිලින්දරයක නව මිල රුපියල් 928ක් ලෙස එම සමාගම නිවේදනය කළා. ලෆ් සමාගම විසින් ආනයනය කළ ගෑස් මෙට්‍රික් ටන් 3120ක් රැගත් නෞකාවක් පසුගියදා දිවිනට ලඟාපු අතර අදාළ ගෑස් තුග කලිනමින් වෙළඳ පොළටනිකුත් කිරීමට නියමිතයි. මේ අතර ආනයනය කළ බොරතෙල් නෞකාවේ බොරතෙල් ගොඩබෑම අද ආරම්භ කිරීමට නියමිතයි. පසුගිය 13 වෙනිදා රාත්‍රී බොරතෙල් මෙට්‍රික් ටන් ලක්ෂයක් රැගත් අදාළ නෞකාව දිවිනට ලඟාපුණා. ඒ අනුව මේ වන විට තාවකාලිකව නතර කර ඇති සපක ස්කන්ධ තෙල් පිරිපහදුවේ කටයුතුද මෙම සතිය සිට ආරම්භ කිරීමට සැලසුම් කර ඇති බව විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය සඳහන් කළා. මීට අමතරව තවත් බොරතෙල් නෞකාවක් එළඹින 23 සහ 29 යන දින අතර කාලයේදී දිවිනට ලඟාවීමට නියමිතයි. එම නෞකාවේ බොරතෙල් මෙට්‍රික් ටන් 120,000ක් පමණ පවතින බව වාර්තා වෙනවා. මෙම වෘත්තීය නෞකා දෙකම රුසියානු සමාගමකින් මිලදීගෙන තිබෙනවා. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න. පාට කණ්ණාඩි වෙනුවට S කණ්ණාඩි